Hello friends, welcome to my gameplay. ඉතින් ඔන්න අද අපි ගහන්න යන්නේ ෆුට්බෝල් ගේම් එක. ඉතින් මේකේ මම තමයි පෝචුගල් ටීම් එක. අනිත් මාත් එක්ක versus San Marino කියලා එකක්. මම පෝචුගල් රොනාල්ඩෝ, මේ රොනාල්ඩෝ ඉන්නවා. අපි බලමු. මුන්ට කොහොමද මාත් එක්ක ගහලා දිනන්න බෑ. මුන් කොහොමද මාත් එක්ක ගහලා දිනන්නේ කියන්නකෝ. This is a crucial win game for both teams. එතන පොඩි ඒගොල්ලන්ගේ එක සීන් එකක් යනකොට ඒක බලන්න ඉතින්. And this is the starting 11 for the visitors today. ඔය ඉන්නේ මගේ ටීම් එක. රොනාල්ඩෝ කියලා එක. The match has begun. අර මේ ඔන්න බලාගෙන මාත් එක්ක හැප්පෙන්න එනවා උඹලා. අඩෝ මේ අපිත් එක්ක හැප්පෙන්න උඹලා මොකද බං උඹලට වැඩි උන් අපිත් එක්ක හැප්පෙන්න ඇවිල්ලා තියෙනවා හරිද? Delicately played. Pass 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 pass. හරි හරි ගැම්ම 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 රොනාල්ඩෝට ගහපන් රොනාල්ඩෝ. ගහපන් රොනාල්ඩෝ. අඩෝ ඒ මොකද්ද බං? Just missed. What an opportunity. හරි කකුලේ වැදුනා බං ඒක නැත්තම් ගෝල් එක. අර ඌ කකුලේ වැදුනා බං. ඕන කික් එකක් අපිට. ෆර්නැන්ඩස් දාපන් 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 ගැම්ම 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 ගාපන් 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 ගාපන්. What an අයියෝ amazing මට save. ඇල්ලුවා කියහන්කෝ ඒක. The keeper just saved the team. ගනින් ගනින් ගනින්. ඩාර්ලින්. Fails to keep the ball. යම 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 යම. Good ball movement in a decent position here. ගනින් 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 ගනින්. ගනින් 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 මොකද්ද මේ? Opening phase of the game complete. Promising රොනාල්ඩෝට signs. දාපන් රොනාල්ඩෝ කෝ බං ඒ ගෝ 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 අප්පා. Plenty of power on ආ that. ඩිංගෙන් ඒකයි ගෝල් Denied by the keeper. අර බලන්න Impressive. කීපරයක් කනවා වැඩේ කීපරයක් කනවා වැඩේ. කන කන කන. Firing from the corner. ගැහුවා. හරි ගෝල්. Goal! ඔක්ක නේද ගෝල් ගැනිල්ල. අපිට එකයි අර වලට බිංදුවයි. ඔන්න මෙහෙම තමයි ගෝල් එක ගත්තේ. ඔහොම ගැහුවා අරයා පයෙන් ගියේ ඔච්චර පොඩි වැඩක් කරේ. හොඳයි අපේ උන්ගේ ගෝල් ගනිලි. ගැම්මන්නේ. ඕක තමයි ඉතින් අපේ There උන්. goes the ball. උන් බලාගෙන එක්ක වෙලා කොහොමද වැඩ? ආයෙත් අපේ උන්ගේ ස්කිල් තමයි ස්කිල් එක. මචං ගනින් ලියෝ ගනින් ලියෝ. අනේ රොනාල්ඩෝට දීපන්. අඩෝ මොනවාද බං උඹ? Losing possession. උන් ඉතින් බං. ගනින් Good ball ගනින් ගනින්. movement in a decent position here. අන්න නෑ. Keeping possession nicely. Heavy shot. That's a perfect goal! මම කිව්වේ අපේ උන් එක හැප්පෙන්න බෑ මුන්ට මුන් මොකද මුන් ආය පාරු වගේ දැක්කනේ අපේ උන්ගේ වැඩ කොහොමද ගෝල් ගන්නේ ආ ෂොට් එක මම ෂොට් එක දවසකට හරි කොහොමද ඒක? ඉතින් ඔයාලට මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරගන්න ඔයාලා ගිහිල්ලා ෆුට්බෝල් ගේම්ස් කියලා ගහන්න. ඉතින් මේකේ ලෝගෝ එක මං තම්බ්නේල් එකේ දාලා තියන්නම්. ගේම් එකේ ගිහින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. Fails to keep the ball. Play Store එකේ ගහලා බලන්න එතකොට එනවා. Looking for options. හොඳ ගේම් එකක්. ඇත්ත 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 මේ ෆුට්බෝල් වගේමයි. ඉතින් මම මේක නිතරම ගහනවා. ඉතින් මං හිතුවා ඔයාලටත් මේක ෂෙයා කරගෙන වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. මචං වටන්නත් පුළුවන් මේ අපිට. අපිට ඉතින් ගොඩක් දරුණු ලෙස වට්ටු රෙඩ් කාඩ් යලෝ කාඩ් හම්බ වෙනවා. Looking to create ඇත්ත space. Football වගේම ඇත්ත මේක ඉතින් ඔයාලත් මේක try කරලා බලන්න. හරිද? ඒ වගේම මේක බලන අතර නිකන් ඉන්න එපා උඹ. Losing possession. Subscribe උත් කරන්න ඉතින් channel එක. නිකන් ඉන්න එපා. පළවෙනි Pushing video it එක නේ forward. පොඩ්ඩක් පව් කියලා හිතලා අඩෝ රොනාල්ඩෝ. Losing possession. ඌ හරි හරි ෆවුල් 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 ඌට ෆවුල් ඌට ෆවුල් Foul. ඌට ෆවුල්. දැක්කනේ ඔය ෆවුල් එකක් හම්බුනත් අපි ඔය වගේම හම්බෙන්නේ. අඩේ It's a shot on goal. මොන මගුලක්ද බං ඒ උනේ? අඩේ බං පාස් කරා මගුලක් බං මේ. They are setting up for a හරි quick ඉතින් one. ගිය වීඩියෝ එකේ සබ්ස්ක්‍රයිබ් කරන්න පළවෙනි වීඩියෝ එක හින්දා. Might be able to get in behind the defence. Big Fernando, Big Fernando, Losing Big Fernando. අඩෝ බං මේ නම කියවන්නත් බෑ. B. Seeking Fernandes. out a passing lane. Go go. A හරි ගෝල් ගෝල් ගෝල්. Brilliant brace, lifting the whole team's spirits. Football වල වගේ මේ හාෆ් ටයිම් ෆුල් ටයිම් කියලා තියෙනවා. දැන් දැක්කනේ අපේ උන්ගේ ගැම්ම. ඔයාලට ඉතින් මේ වගේ බලන්න පුළුවන් ඔයාලා ගත්ත ගෝල් එක. ඉතින් මම දැන් වීඩියෝ එක දික් වෙයි කියලා මං ඉතින් ඒක කරන්නේ නෑ. පේනවද දැන් 53 ගන්න ටයිම් එක ගිහින් තියෙන අර කොනේ තියෙනවා. තව ටිකකින් හාෆ් ටයිම් කියලා විසිල් එක ගහනවා. ඊට පස්සේ ආයෙත් විසිල් එකම ඉවර වෙනවා. ඉවර නෑ. අර මගේ විසිල් එක ගහනවා. දැන් හාෆ් ටයිම් එක. දැන් ඊළඟට ආයෙත් එද්දි ඊළඟට ආයෙත් 90 ගණන් විතර යනකම් ගහනවා. ඊට පස්සේ ෆුල් ටයිම්. ඔහොම බලන්න පුළුවන් ඔයාලට කරපු ඒවා මුලින් ඉඳන් මං ඉතින් ඒව බලන්නේ නෑ. කැමති නම් පේනවා ඉතින් 0-3යි ආයෙත්. ගැම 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 ගැම. ඕනනම් ඔයාලට අතනින් එඩිට් කියලා එකක් තිබ්බනම් ඒකට ගිහිල්ලා ඔයාලගේ නම් ටික එහෙම වෙනස් කරන්න පුළුවන්, නම් ටික අංක එහෙම වෙනස් කරගන්න පුළුවන්. දැන් මේ රොනාල්ඩෝ කියලා මේකේ තියෙන ඒක එල් අකුරු දාගන්න පුළුවන් ඔයාලට ඕනේ. මම ඉතින් මේකේ තියෙන විදිහටම ප්ලේ කරන්න යනවා. අර සිරාට. මං මේක ඊසි බං, මුන් එක්ක ඇත්තටම ඊසි. Carrying the ball forward. මචං උඹ කොහෙද බං මගේ ඉස්සරහින් එන්නේ වා කියලා උඹට බෝල ගන්න හම්බෙන්නේ නෑ වගේ. යකෝ රොනාල්ඩෝගෙන් බෝල ගන්න. ආ තමයි දැක්කනේ ගෝල් එක. ඌ. ඒ වගේ ඉතින් ඔයාලට බලන්න පුළුවන් මම කලින් ගත්ත එක. මේක ෂූට් කියලා තියෙනවා. ෂූට් කෑ ගහන්න බෑ, සලකුණු පෙන්නනවා. ඒක හරි. සෙලිබ්‍රේෂන් එක පෙන්නනවා රොනාල්ඩෝගේ. මේ සද්දේ නෑ ෂූ එක. දැන් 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 රොනාල්ඩෝ මොකද්ද බං වෙන්නේ? කෝනර් එක කෝනර් එක කෝනර් එක කෝනර් එක කෝනර් එක. මං අර ඉතින් බලන්නේ නෑ වීඩියෝ එක දික් වෙනවනේ. ඔයාලා බලන්න. Looking to find space. ගැහුවා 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 මචං ගහපන් රොනාල්ඩෝ මොනවද බං ඌ අතින් අයියෝ කියන්න බං. ගහපන් රොනාල්ඩෝ. කෙම්බල් මචං. අම්මට හරි මචං උඹ ගැහුවේ. Doubles the personal tally. කොහමද ඒක? ෂූ ගහපන් බං උඹ ෂූ ගහන්නෙත් නෑ. ඌ නටනවා. කොහමද ඒ ගෝල් වෙලා සුපිරි නේ උඹලා තන් ඈ. උඹ බෝලේ ආවා. ගැහුවා. පැත්තක වැදුනා බං. There goes the ball. 60-0යි. උන් දිනන්නේ නෑ බං. 64 කියන ටයිම් එක. බලන්න බලන්න බලන්න. මෙහෙමයි බර්නැල්ඩෝ රොනාල්ඩෝ තමයි රොනාල්ඩෝ. කවුලින් කෙල යනවා බං. මං කිව්වේ කවුලින් කෙල යනවා අරු ගන්නවා. ගන්න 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 ගන්න. උඹලට පුළුවන් ද බං අපිත් එක්ක ෆුට්බෝල් ගහන්න? උඹලා මුක්කුද අපි මුක්කුද? උඹලා හාල් පාරුව අපි වැඩ්ඩෝ. අපි ඩෙවිල් බං, මම ඩෙවිල් නේ බං. ඊසි බං මං. දැක්කනේ රොනාල්ඩෝ රොනාල්ඩෝ දැක්කනේ. මුන් හාල් පාරුව අපි ඩෙවිල් බං, අපි ඩෙවිල් මුන් හාල් පාරුව. They are making a change. ඔය ඉතින් චේන්ජ් කරගන්නත් පුළුවන්. ඔයාලට ඕන අර මේ වුණාට මහන්සි රේන්ජ් එකක් පෙන්නන රොනාල්ඩෝගේ යටින්. ඒක ගොඩක් මඩ වුණාම මේ පැත්තෙන් එනවා ඔයාලට රොනාල්ඩෝ වෙනුවට වෙන එක්කෙනෙක් මාරු කරගන්න කැමති නම් ඒකට හරි ලකුණ ඔබන්න, හරි කරෙක්ට් මාක් එක එබුවාම ඒක ආයෙත් ඔයාලට එයාව මේ රොනාල්ඩෝ ගිහින් අරයව එක්කන් එනවා, අර වගේම එනවා. මේ හැබැයි ඔයාලට ඕන නැත්තම් මොනවත් ඔබන්න නැතුව ඉන්න. කිසි දෙයක් ඔබන්න යන්න එපා. ඔයාලට එහෙම මාරු කරගන්න ඕන නැත්තම් මොනවත් ඔබන්න නැතුව ඉන්න. රොනාල්ඩෝ ගෝල් අම්මට වෙනවා. මෙසිගේ සමරුව නේ. මතක විදියට ඒක මෙසිගේ සෙලිබ්‍රේෂන් එක. දැන් කරේ නෑ. It's a substitution. නැත්තම් අර වගේ ඒ වගේ සබ්ස්ටිටියුෂන් කියලා ඔයාලා එක්කෙනෙක් වෙනස් වෙනවා ඔයාලා කැමති නම්. කැමති නැත්තම් ඉතින් කරන්න එපා. නේද මෝඩයෝ වගේ කැමති නැත්තම් කරන්න එපා. Good play. හරි ඉතින් මට කියන්න තියෙන ඔක්කොම එක තමයි වීඩියෝ එකට ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාන්න. Possession nicely. හරි. දැන් තව ටිකකින් මැච් එක ඉවරයි. දැන් 90ක් විතර ගිහින් තියෙන ටයිම් එක. We will have some additional අම්මට minutes at the ගහලා end here. ඒ පාළුනා. ඒ වයසක ඩයලොග්. Heavy shot. ෂොට් එක අම්මට නෑ නෑ එන්න එපා ටිකක්. කොහමද ගැම්ම ගැම්ම අල්ලමුනේ ගැම්ම අල්ලමු. They've decided that now is the time for him to go to the bench. අනින් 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 හරි හරි හරි. ඔයාලා දෙන්නේ මේක ඕන තරම් දාගන්න පුළුවන් ක්ලබ් මැජික් තියෙනවා, රට රටවල් තියෙනවා. ඔයාලට ඕන එකක් කරගන්න පුළුවන් ඉතින්. ඒක තමයි බං. අපෝ මං මොනවද බං මරුන්ට ගහන්නේ. Fails to keep the ball. Spotted the opportunity. It's a real challenge for the keeper. Losing possession. The referee says that is all for today. නැත්තම් දැන් ෆුල් ටයිම් අපි දින්නා. දැන් බොක්ක දැක්ක නේ බොක්ක. දැන් ඉතින් ඔහොම අන්තිමට යනවා. ඒකල මං පෙන්නන්නම් ඉතින් ඔයාලට. දැන් අපේ ලකුණු බලන්න. ඕවා ඉතින් බලන්න යන්න ඔයාලා කැමති නම් බලන්න. මං නම් බලන්නේ. 0.8යි බං. 0.8යි දැක්කනේ කියන්නේ. එහෙනම් කොල්ලෝ අපි ගියා..